කවුද අර වැනි වැනි එන පොර? Who is that bugger coming wagging? ඕනම ගමක ඔය වගේ මිනිස්සෙක් ඉන්නවාම තමයි. අදත් කතාව පටන් ගද්දිම ඔයාට තේරෙන්නේ නැති ලස්සන කතාවක් ගෙනල්ලා තියෙන්නේ කියලා. මේ තාක් දුරට මම කරපු පාඩම් ඔයාට ගොඩාක් දුරට තේරෙනවා ඇති කියලා මම හිතනවා. පහල තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාට තේරෙන්නේ නැති අපහැදිලි දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම ලෙසන් එක හොඳයි නම් කමෙන්ට් කරන්න. ඔයාලා කැමති වෙන දෙබස් මොනවා හරි තියෙනවා නම් දැනගන්න ඕන ඉගෙන ගන්න ඕනි කියලා තියෙනවා නම් පහල තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න. මම ඒවා දාන්නම්. අපේ රොෂාන් නැර වෙන්න කවුද? He is none other than our Roshan. වෙන්න කවුද? අපේ අයියා ඇරෙන්න. එහෙම කියලා ඔයාලට කියන්න ඕන නම් මම එහෙම තමයි කියන්න ඕන. He is none other than our elder brother. ඌද? දෙයියනේ ඌට හොඳටම වෙරි. Is he? My God, he is fully cut. අද ඉගෙන ගන්න he is fully cut කියලා කියන්නේ හොඳටම වෙරි කියන එක. ඔහුට හොඳටම වෙරි. එයාට හොඳටම වෙරි. දැන් හැමදාම මිනිහා හවසට ඉන්නේ ඔය වගේ. No, daily he comes in the evening like that. දැන් ඔයාට කියන්න ඕනේ නම් සමන් හැමදාම එන්නේ ඔය වගේ හවසට කියලා. මෙන්න මෙහෙම තමයි කියන්න ඕන. No, daily Saman comes in the evening like that. මිනිහා තදින්ම වීමට ඇබ්බැහි වෙලා නේද? He has got addicted to liquor daily, no? දැන් සමන් හොඳටම වීමට ඇබ්බැහි වෙලා නේද? මේක වෙන වාක්‍යයක් ඒ විදිහට හදන්නේ කොහොමද කියලා මම මේ කියන්නේ. Saman has got addicted to liquor daily, no? ගොඩක් වෙලාවට මම දකින මිනිහා රොබින්සන් බාර් එක ළඟ ඉන්නවා. Very often I see him near the Robinson bar. මේ වාක්‍යයට සමන්ව ආදේශ කරලා කියමු. ඔයාට ඕන කෙනෙක්ගේ නමක් දාලා මේ ওই වාක්‍ය හදාගන්න පුළුවන්. ගොඩක් වෙලාවට මම දකිනවා සමන් රොබින්සන් බාර් එක ළඟ ඉන්නවා. Very often I see Saman near the Robinson bar. පොර සෑහෙන්න බීමට සල්ලි වියදම් කරනවා ඇතිනේ. He must spend much money on liquor daily, no? පොර සෑහෙන්න සිගරට් වලට සල්ලි වියදම් කරනවා ඇතිනේ. He must spend much money on cigarette daily, no? ඇයි නැත්තේ? දවසේ ආදායමෙන් 3න් 2ක්ම මිනිහා වියදම් කරන්නේ බීමටයි සිගරට් වලට. Why not? More than 2/3 of his daily earning he spends on liquor and cigarettes. එතකොට මිනිහාගේ මුළු පවුලටම පොර වියදම් කරන්නේ යාගේ ආදායමෙන් 3න් 1යි. Then he spends only 1/3 of his income on his whole family? ඒ විතරක් නෙමෙයි. මිනිහා හැමදාම බුකියටත් යනවා. Why? Not only that daily he goes to the bucket shop too. ඌ මාර යකෙක්නේ නේද? He is a hell of a bugger, no? සමන් මාර යකෙක්නේ නේද? Saman is a hell of a bugger, no? 100%ක්ම ඉංග්‍රීසි වාක්‍ය ඔය විදියට අවශ්‍ය විදියට වචන ඇඩ් කරලා වෙනස් කරන්න බැරි වුණත් 90%කට එහා පැත්තේ තියෙන වාක්‍ය ඔය විදියට වෙනස් කරලා හදන්න පුළුවන්. ඒක නිසා තමයි ඉංග්‍රීසි හරි ලේසි කියලා කියන්නේ. සිංහල භාෂාවටත් වඩා ඉංග්‍රීසි භාෂාව ගොඩාක්ම ලේසි. මට විතරක් නෙමෙයි එයාටත් පුළුවන් මේ බීම නවත්තන්න. Not only I but also he can stop this drinking. හරි ඒ ලස්සන සංවාදයේ දැන් ඉවරයි. දැන් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ආදරය එහෙම නැත්නම් ලව් කියන වචනේ අකුරු 4 තේරුම.
ලව් කියන වචනේ පළවෙනි අකුර එහෙම නැත්නම් එල් අකුරෙන් කියවෙන්නේ දුකේ නිජබිම කියන එක. land of sorrow. ලව් කියන වචනේ දෙවෙනි අකුර එහෙම නැත්නම් ඔව් අකුරෙන් කියවෙන්නේ ocean of tear. ඒ කියලා කියන්නේ සාගරයේ තරම් කඳුළු හලනවා කියන එක. ලව් කියන වචනේ එහෙම නැත්නම් තුන්වෙනි අකුරෙන් කියවෙන්නේ valley of the death. valley of the death කියලා කියන්නේ මරණයේ මිටියාවත කියන එක. ඊ නැත්තම් අවසාන අකුරෙන් කියවෙන්නේ end of life. ඒ කියන්නේ ජීවිතේ අවසන් වෙනවා. දුකින් සාගරයේ වගේ කඳුළු හලලා ජීවිතේ අවසන් වෙනවා කියන එක. මම නම් කියන්නේ දැන් ඔය ආදරේ කියන වචනේ ලව් කියන වචනේ තේරුම හරියට දන්න කෙනෙක් නම් ඕනවට වඩා ආදරේ පස්සේ දුවන්නේ නැහැ. හරි එහෙනම් ඒ ලව් කියන වචනේ තේරුමත් එක්කම අද වීඩියෝ එක අවසන් වෙනවා. මම හිතනවා අදත් ඔයාට ලොකු දෙයක් පොඩි වීඩියෝ එකෙන් ඔයාට ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් තාමත් ඔයා මාව subscribe කරලා නැත්නම් මාව subscribe කරන්න පහළ තියෙන subscribe button එක click කරලා තවත් ලස්සන වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. ඔයාට සුබ දවසක්.